සුබ දවසක් සියලු දෙනාටම. ඔන්න අපිත් එක්ක රැඳී ඉන්න ඔබලා අහපු පැකේජ් නැද්ද පැකේජ් නැද්ද කියලා හැමදාම අහපු කට්ටිය වෙනුවෙන් අපි මේ පැකේජ් ටිකක් සූදානම් කරලා තියෙනවා. ලස්සන පැකේජ් ටිකක්. ඒ කියන්නේ හොස්පිටල් එකට අම්මට ගෙනියන්න, අම්මටයි බබාටයි දෙන්නටම ගෙනියන්න ඕනේ බඩු ටික සූදානම් කරලා ලස්සනට නිර්මාණය කරලා තියෙනවා. අපි අද ඉඳන් දිගටම එක එක පැකේජ් කියන ඔබගේ අතේ ඇති මුදලට හිතේ හැටියට ගන්න පුළුවන් රෝහල් ලැයිස්තු සූදානම් කරලා අපිත් එක්ක දිගටම රැඳී ඉන්න ඔබ සැමට සුබ දවසක්. හොඳයි, එහෙනම් අපි බලමු අපි ඉස්සෙල්ලාම ඉදිරිපත් කරන අද පැකේජ් එක මොකද්ද කියලා. බබාටයි අම්මටයි හොස්පිටල් අරන් යන ෆුල් පැකේජ් එකක් තියෙනවා. මුලින්ම බාත් ටබ් එක. 18 18 සයිස් නැප්කින් 6ක් තියෙනවා මේ පැකට් එකේ. ආයේ 22 සයිස් මල් පීට් පැකට් එකේ 6ක් තියෙනවා. ඔක්කොම පැකට් 5යි 30ක් තියෙනවා. ආයේ ප්ලේන් නැප්කින් එක. මේ මල් පීස් ගවුම් 6ක් තියෙනවා. මේක මල් මස්ලින් රෙද්ද ඒකෙත් 6ක් තියෙනවා. ආය පැනල් ෂීට් 4ක් තියෙනවා. මේ බබා පිහ දාන ටවල් එක සිංගල් එක 36 36 සයිස්. මේක ඩබල් එක. ආය බබාගේ ෆිට් එක වූල් සූට් එක. ආය පැනල් කොට් ෂීට් එක. ආයෙත් ඒකෙනි කට්ට. ආය බබා ඔතන් යන බ්ලැන්කට් එක මාවල් එකේ. ආය රබර් කොට් ෂීට් එක. ආයෙ ඊට අමතරව නෙට් එක බබාට පාවිච්චි. අම්මට අවශ්‍ය බඩු ටික. බෙඩ් ජැකට් 3යි පාට බෙඩ් ජැකට්. ආය සුදු බෙඩ් ජැකට් එක. ආය පාට චීත්ත 3යි. ආය සුදු චීත්තේ. ඊට පස්සේ හොස්පිටල් එකට අරන් ලේබර් රූම් බෑග් එක. ආය බේබි බෑග් එක. ආය ලූප් පෑඩ් 2යි. බස්ති බෝතලේ. සබන් පෙට්ටිය. ගෝස් එක. බ්ලේඩ් එක. රිබන් යාරය. බෝල් කප් එක.